Welcome to ePal channel. Crib bumpers are not allowed. eBay එකෙන් අලුතෙන් allow කරන්නේ නැති කැටගරි එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක මේ ඇවිල්ලා තිබු සහෝදරයෙක්ම තමයි ෂෙයා කරේ. ඒ crib bumpers. ඒ crib bumpers කියන්නේ අපි කියනවා crib එකක තියෙන ළමෙක්ගේ ඔළුව වදිනවා හරි මොකට හරි පාවිච්චි කරන bumpers. අන්න ඒව තමයි පාවිච්චි කරන අපි කියන කොටු වැඳ කියලා කොටු වැඳකට දානකොට කොටු වැඳේ දානකොට එයාගේ ඔළුව කොහේ හරි වැදෙනවා crib එකේ වදිනවා නම් ඒ වෙනුවට පාවිච්චි කරන ඒව තමයි bumpers කියන්නේ. ඉතින් ඒ සම්බන්ධව මම ලින්ක් එකක් දාන්න නැතුව කියලා බලන්න පුළුවන් ඒ වගේ ප්‍රොඩක්ට්ස් කොහෙද තියෙන්නේ කියලා ප්‍රොඩක්ට්ස් මොනවද කියලා ඒව දැන් ඉඳන් eBay එකේ දාන්න බෑ මේකේ කියලා තියෙන එකයි because you currently have listing in the crib bumpers category we are writing to inform you that crib bumpers are not allowed and are no longer permitted for sale on eBay එකේ දාන්න බෑ a new law called safe sleep for babies act will go into effect in that prohibited manufacture sale or distribution of crib bumpers pad which poses suffocation risk to infants ඒක නිසා ඒක කරන්න බෑ කියලා තියෙන්නේ ඉතින් මේ වගේ දේවල් කරන්න ඉන්නව නම් කරන්න යන්න එපා ඒක දැන් අලුතෙන් මේක කරලා තියෙන නිසා ඉතින් කෙනෙක් හිතන් ඉන්නවා right infants ඒ කියන්නේ children category එකක් කියන්නේ හොඳ category හොඳ items තියෙන හැබැයි crib bumpers allow කරන්නේ නැහැ ඒ වගේ යනකොට ඊට සමාන දේවල් ගොඩක් අයින් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් හොඳම දේ තමයි ඉතින් මේක ෂෙයා කරපු නිසා අපිට ඒක එන්න කලින්ම දැනගන්න පුළුවන්. ඊට අමතරව already sell කරන කට්ටියටත් ඒව මේ වගේ sell කරනවා නම් මේ message එක ඇවිල්ලා ඇති. ඉතින් ඒක අවශ්‍ය කරන link එක මම දාලා තියෙනවා පල්ලෙහෙන් ඒ crib bumpers කියන මොනවද කියලා බලා ගන්න. එතකොට කෙනෙක්ට idea එකක් ගන්න පුළුවන්. ඉතින් safely sell කරන්න ඕනේ ඒක තමයි වැදගත් වෙන්නේ. ඒකට තමයි අපි මූලිකත්වය දී යුත්තේ. ඉතින් සෙල් කරන්න මොනවද items කියන එකට මම do not list කියන play මේ වීඩියෝ එකක් කරද්දිත් කියන්නේ එකයි ePal mute session තියෙනවා channel එකේ ඊට අමතරව research තියෙනවා ePal research ඒ item ඕන තරම් හොයාගන්න පුළුවන් ඒ වලින් ගිහලා තව ඔයාටම ආවෙනික වෙච්ච item හොයාගන්න පුළුවන් ඉතින් අවශ්‍ය වෙන්නේ ඒකට කාලය වැය කරලා හොයන එක ඒ කාලය තමයි දෙන්නේ කොහොමද කියන එක තමයි දැනගන්න අවශ්‍ය මේ හිතන්න ඕන ගොඩක් කට්ටිය ඉන්නේ කාලේ වැය කරන්නේ නැතුව ඉක්මනට සේල්ස් හොයන්න යන්නේ ඒකෙන් තමයි ගොඩක් වරදින්නේ right එහෙනම් හොඳට ඔලුවට දාගන්න crib bumpers අද ඉඳන් කරන්න බෑ ඒක නිසා එකකින් avoid වෙලා ඉන්න right thank you for watching good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel ePal hub එක subscribe කරන්න යක්ෂ channel යක්ෂ group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම වල ඉදිරියට අපිට ජයන්ච and all the very best bring more Sri Lanka happy selling